Ripple chart එකෙන් පටන් ගමු. මේ තියෙන Ripple chart එක මේ නඩු තීන්දුවත් එක්ක මේ parabolic move එක මේක highest level එක 794 දක්වා ගියා. මේ වෙනකොට 762 දක්වා එතනම 759 දක්වා drop වුණා මෙතන. 59න් දැන් slow recovery එකක් ගනිමින් ඉන්න බව පේන්න තියෙනවා. නමුත් 794 ඉඳලා මේ වෙනකොටත් already 62 cents දක්වා drop වෙලා අවසానයි. Ripple සම්බන්ධ තොරතුරු ටිකක් තියෙනවා. බලමු documents මේ ඇවිල්ලා Ripple නඩු තීන්දුවට සම්බන්ධ නීතිඥ ජෝන් ඩීටන් කියනවා සාක්ෂි තියෙනවා කියලා උසාවියේ නඩු තීන්දුව ඇතුළෙම Ripple community එක මේ නඩුවට විශාල බලපෑමක් කරා. Ripple community එකේ බලපෑම උසාවි තීන්දුව ඒ දෙසට නැත්නම් ඒ community එක පැත්තට අවධානය යොමු කරන්න තරම් බලවත් වුණ බව ජෝන් ඩීටන් මේ Twitter post එකෙන්ම සඳහන් කරා. The crypto industry is lucky that 75,000 XRP holders choose to unite and fight back and submit affidavits that were cited by the judge in her decision to find programmatic sales of XRP. මේ community support එක පැහැදිලිවම Ripple නඩුවේ කොටසක් ජයග්‍රහණය කරන්න directlyම හේතු වුණ බව ජෝන් ඩීටන් සඳහන් කරනවා. ඒ වගේම වාර්තාවක් තියෙනවා Ripple වල new all time high එකක් weekly chart එකට යන්න වෙනවා. previous all time high එක බලන්න මම මේ පොඩි circle එකක් දාලා තියෙනවා වම් පැත්තේ උඩ 1.796 එතනින් new all time high එකක් හදන්න උනත් දැන් Ripple වලට පුළුවන් බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඒ වගේම කියනවා දැන් මේ වෙනකොට SEC එක නැවත Ripple appeal කරලා තිනවා Ripple තීන්දුව. ඒ Ripple තීන්දුව SEC එක appeal කරා උනත් Ripple එක new all time high එකකට යන්න මේ වෙනකොට සිදුවෙමින් තියෙන කාරණා ප්‍රමාණවත්. වගේම අනිත් කාරණේ තමයි SEC එක appeal කරා උනත් මෙතන මේ post එක බලන්න Meta Lawman කියන්නේ crypto space එකේ නීතිය සම්බන්ධ කටයුතු වලදී opinions දෙන lawyer කෙනෙක්. එයා මේ නඩු තීන්දුව සම්බන්ධයෙන් SEC Ripple නඩු තීන්දුව සම්බන්ධයෙන් විවිධ ඉසව් ඔස්සේ විය හැකි දේවල් option 1 2 ආදී වශයෙන් සඳහන් කරගෙන යනවා. ඒ ගිහිල්ලා පහළ අවසානයේ මෙතනදී what do you think Judge Torres will do මෙතනදී judge මොකක් කරයිද කියන එක සම්බන්ධයෙන් අහන ප්‍රශ්නෙට කියනවා මේක ඊටාම මේක close call එකක්. හැබැයි normally request to certify interlocutory appeals are given very little chance of success. ඉතින් මෙයා කියනවා මගේ experience එක හැටියට නම් මෙවැනි interlocutory appeal එකක් දැන් SEC එකෙන් මේ වෙනකොට දාලා තියෙන appeal එකක් වැනි appeal එකක් සාර්ථක වෙන්න තියෙන අවස්ථාව ඉතාම අඩුයි කියන එක තමයි මේ lawyer-ගේ අදහස. ඉතින් ඒ නිසා මේ appeal කරා උනත් ඒ තරම් මේක සාර්ථක නොවෙන්න ඉඩ තියෙන බවත් නැවත new all time high එකක් 1.94 අභිබවා යා හැකි බවත් තමයි මේ අයගේ අදහස Ripple සම්බන්ධයෙන්. SEC එකට හැම පැත්තෙම දෝෂාරෝපණ එනවා. මේ එවැනි එකක් මේ කියන්නේ Coinbase legal chief කෙන් Paul Grewal කියනවා මේ SEC එකේ lack of guidance for crypto එක හරිම හිසරදයක්. SEC කිසිම support එකක් දෙන්නේ නැහැ මේ crypto companies වලට නීතියට අනුකූලව නීතියට එකඟව වැඩ කරන්න. මේ post එක බලන්න මේක Paul Grewal දාපු එකක් Twitter chief legal officer. I have never understood the logic that seeking advice to comply with the law is proof of an intent to break the law. Sometimes, maybe most times, it is actually the opposite. මේ කියනවා මට තේරෙන්නේ නැහැ මේ නීතිය seeking advice to comply මේ නීතියට එකඟව වැඩ කරන්න අවශ්‍ය උපදෙස් පැතීම නීති විරෝධී වැඩක් වෙන්නේ කොහොමද කියන එක මට තේරෙන්නේ නැහැ. ඉතින් SEC කරන්නේ ඒ වගේ වැඩක්. SEC එක අපි නීතියට එකඟව වැඩ කරන්න try කරන්න හදන guidelines ඉල්ලන්න හදන හැම වෙලේම කරන්නේ ඒකට against නැත්නම් අපි නීති විරෝධී වැඩක් කර විදිහට අපිට චෝදනා එල්ල කරන එක. මේක හරි හිසරදයක් මේ විදිහට වැඩ කරගෙන යාම කියන එක තමයි Coinbase එකේ උත්තර චෝදනාව. Bitcoin 4 hour chart එක ගත්තම 50 period moving average එක උඩ මේ වෙනකොට green candle එකක් 29390ට විතර reach කරලා තියෙනවා. ඒ වගේම අවලි chart එක ගන්න බලන්න. අවලි chart එකේ බැලුවම මේ වෙනකොට 200 period moving average එක උඩට ඇවිත්
එතනින් බවුන්ස් වෙන බව පේන තියෙනවා. ඉතින් ෂෝට් ටර්ම් පුලිෂ් ගතියක් පේනවා බිට්කොයින් වල. ඒ වගේම ඩේලි chart එක බලුවොත් ඩේලි chart එකේ මේ yellow line එක උඩ නැත්තම් 20 simple period moving average එක උඩ price එක එතකොට time frames 3ක moving averages උඩ යම් හේකින් 29,250න් වගේ price එක වැටුණොත් නැවත ආමත් මේ 28,500 පැත්තට බිට්කොයින් එන්න පුළුවන්. මොකද එහෙම වුණොත් 1 hour chart 4 hour chart daily chart තුනේම moving averages තුනකින්ම crash වීමක් සිද්ධ වෙනවා. ඉතින් එහෙම වුණොත් ඊළඟට ආයි support කරන්න level එකක් තියෙන 28,500 වගේ සීමාව. ඉතින් hopefully මේක hold කරාවි කියලා විශ්වාස කරනවා. බලමු ඕන් දෙයක් විය හැකි මේ weekend එකේ. ඉතින් එමු ADA ගැන පොඩ්ඩක් කතා කරන්න. Ethereum competitor Cardano witnesses surge in DApp activity in quarter 2 as NFT volume slumps. NFT volume drop වෙනවත් එක්කම Cardano DApp decentralized application activities quarter 2 එකේ ඉහළ ගිය බව මේක වඩා පැහැදිලි මෙන්න මේ විදිහට table එකකින් පෙන්වනවා නම් Cardano ecosystem overview එක මේකේ පෙන්වනවා 2022 quarter 2 ඉඳලා 2023 quarter 2 දක්වා numbers අපිට වැදගත්ම මෙන්න මේ 2023 මේ දකුණු පැත්තේ අවසාන භාගයේ තියෙන numbers ටික average daily DApp transactions 49ක ඉහළ යාමක් 57,821 දක්වා ඉහළ ගිය බව වාර්තා වෙනවා previous Q1 numbers උත් එක්ක සාපේක්ෂව බලපුවම average daily NFT transactions Cardano network එකේ drop වීමක් තියෙනවා quarterly NFT trading volume එක drop වීමක් තියෙනවා total value locked මේ වෙනකොට 9.7ක ඉහළ යාමක් මිලියන 151.7 දක්වා total value locked ADA මිලියන 550ක ADA මේ වෙනකොට DeFi space එකේ already lock කරලා තියෙනවා already invest කරලා තියෙනවා මිලියන 550 දක්වා ඒක previous quarter එකේ number එක මිලියන 366.8 එතන ඉඳලා බැලුවොත් 150ක විතර increase එකක් Cardano network එකේ ඉතින් මේක Cardano වල විශාල ඉදිරි පිම්මක් බව තමයි වාර්තා වෙන්නේ Cardano price එකෙන් ඒක පේන්නේ නැති වුණත් මේ දිනේ ADA chart එකේ price එකට වෙලා තියෙන දේවල්ට පේනවා ADA highest level එක $3.7 තිබ්බ මේක මතකද වඩ දන්නේ 2021 අගෝස්තු 30 වෙනකොට 2021 අගෝස්තු දැන් අද 2023 අගෝස්තු 13 මීට අවුරුදු දෙකකට කලින් හරියටම ඩොලර් 3 තිබ්බ එක අද 7.30ට බහැලා තිනවා 7.29 ඒක එතකොට massive drop එකක්. ඉතින් මේක network එකක් විදිහට පුදුම potential එකක් තියෙන network එකක් බෑව පැහැදිලි වෙනවා මේ වැනි තොරතුරු දිහා බලපුවම Cardano network එක slowly හැබැයි grow වෙනවා slowly steadily grow වෙන network එකක් සහ මේක පිටිපස්සේ Charles Hoskinson ඉන්නවා. ඉතින් Charles Hoskinson නිරන්තරයෙන් community එකත් එක්ක සම්බන්ධ වෙන community එකේ crypto leader කෙනෙක් වගේම massive Ripple එකට වගේම support එකක් තියෙනවා Cardano එකට. ඉතින් නමුත් price එකේ මේකේ යම් දවසක මේකේ price එකේ improvement එකක් ඒවි කියන විශ්වාසය මගෙත් තියෙනවා. මේ 730 අවස්ථා ගණනාවක 729 region එක අවස්ථා ගණනාවක් retest කරා මේ වෙනකොට නැවතත් ඒ bottom මේ මීට වඩා bottom එකක් අපි දැක්කේ නැහැ Cardano එකේ 715ට වගේ වැටුනොත් ඒක amazing bottom එකක් වේවි. නමුත් ඉතින් interested කෙනෙකුට ඉවසීම තියෙන කෙනෙකුට පොඩ්ඩ එකතු කරන්න හොඳ region එකක් බව තමයි මගේ හැඟීම. මතක තියාගන්න මේ videos වල මට license නැහැ financial advice දෙන්න වාගේ සල්ලි ඔයා risk කරනවා නම් ඒ තීන්දුව සම්පූර්ණ වගකීම ඔයා ගන්න ඕන. Jayanth Ukwaththaටවත් වෙනත් කෙනෙකුටවත් ඔයාගේ සල්ලි වල වගකීම දෙන්න එපා. ඊයේ මම first video එකෙත් explain කරා වගේ මම කිව්වා කියලා videos වල නැත්තම් WhatsApp එකෙන් මම වගේ කෙනෙක් මගේ නාම මගේ photo එක පාවිච්චි කරා කියලාවත් Telegram එකේ මගේ මූණ පාවිච්චි කරා කියලා මම වගේ එකක් වෙන link එකක් දාලා සල්ලි ඉල්ලුවා කියලාවත් දෙන්න එපා. මම සල්ලි ඉල්ලන්නේ නැහැ කාගෙන්වත්. මම ජීවත් වෙන්නේ කැනඩාවේ නිසා මට කාගේවත් $50ක් අසාධාරණ විදිහට හම්බ කරලා ජීවත් වෙන්න අවශ්‍ය නැහැ. මේ ඒ නිසා ඒකත් පැහැදිලිව මතක තියාගන්න. ඕගොල්ලෝගේ සල්ලි ප්‍රයෝජන කරගන්න කිසි කෙනෙකුට සල්ලි දෙන්න එපා. දීලා Jayanth Ukwaththaටවත් තවත් කෙනෙකුටවත් චෝදනා කරන්න එපා. ඔයාගේ තමයි වැරද්ද. ඒ සල්ලි දෙන එක වැරද්ද. මේකේ මම උගන්වන්නේ Taman ස්වාධීනව යමක් කරගෙන long term grow වෙන්න පුළුවන් විදියක් මිසක් මේ අර MTF ද මොකද්ද කියලා කාලයක් ඇහුවා මොකද්ද කියලා මගෙන් මම කිව්වේ මම දන්නේ නැහැ කියලා. ඒක Canadian regulated කිව්වට අපි අහලවත් නැහැ කැනඩාවේ මේක.
ඉතින් ඔය කලින් කාලට වරින් වරට හතු පිපෙනවා වගේ වයි ක්ෂණිකව සල්ලිකාරය වෙන්න උත්සාහ කරන්න එපා. ඒක වැරදි ක්‍රමයක්. ඒ වැරදි ක්‍රමේ තව තවත් වැරදි බව දැන් සනාථ වෙමින් යනවා. ඒ නිසා මම මේ වගේ නම් කියන්නවත් කැමති නැහැ. ඒ නිසා ඔයා මේ ස්කිල් එක ග්‍රෝ කරගන්න තව කෙනෙකුට සල්ලි දෙන්න එපා ප්ලීස්. සල්ලි දෙන්න නම් එපා. අනිත් එක මම සල්ලි එකතු කරන කිසිම ප්ලැට්ෆෝම් එකක් ඔය කැපිටල් මොකද්ද ඕගනයිසේෂන් කිසි එකක මගේ හැවනල්ලක්වත් ගෑවිලා නැහැ. මම මේ වගේ ඩර්ටි බිස්නස් වලට කැමති නැහැ. මම ක්ලීන් යමක් කරනවා නැත්තම් නිකන් ඉන්නවා. Patreon විතරමයි තියෙන්නේ. paid subscription එකක් විදිහට ඒකෙත් money මම handle කරන්නේ. ඒක සියල්ල Patreon එකෙන් handle කරන්නේ. ඉතින් ඒ නිසා වෙන links කිසි දෙයක් පාවිච්චි කරන්න බෑ. මේකට එනවා නම් day trade කරන්න හරි swing trade කරන්න හරි ඒකත් YouTube video description box එකේ link එක තියෙනවා. ඒකෙන් එයාලා instruct කරන විදිහට ඕගොල්ලෝගේ payments කරන්න. ඒ ඇරෙන්න මම directly ඕගොල්ලොත් එක්ක ගනුදෙනු කිසිම දෙයක් කරන්නේ නැහැ. ඔයා pay කරන්නේ Patreon එකට. එතකොට ඒක විතරමයි මගේ මුදල් කියලා කරන්න වෙන කිසිම WhatsApp, Telegram, Facebook group, Facebook page වෙනවත් social media කිසිම එකක නැති බවත් මතක තියාගන්න. මේක ඔයා ස්කිල් එකක් විදිහට grow කරලා ඔයා කවදා හරි ගොඩ යන්න. ඒක තමයි මටත් සතුට මගෙත් බලන්න අවශ්‍ය එක. එහෙම නැතුව මම ඔයාගේ $5 10ක් 50ක් හොරකම් කරන්න කිසිම මගේ තුන් හිතකවත් නැති බව මතක තියාගන්න. ඉතින් මම කියන්න හිතුවේ අපි මෙන්න මේ කතාව කියනකොට එතනට ගියේ. ඉතින් ඒඩා ඉන්ට්‍රස්ටඩ් නම් ඔයාට පුළුවන් සල්කා බලන්න. මේක දැන් මේ බෑ මාකට් එක මුළු බෑ මාකට් එක පුරාවටම හිටියා. දැන් බෑ මාකට් එක කොනටම අපි ඇවිල්ලා ඉන්නවා. සමහරු කියනවා මේක already bull market එක started කියලා. ඉතින් ඒකෙසිරත් ඒඩ තාම bull market එකට ඇවිත් නැහැ. ඉතින් මේකේ survive වුණා නම් ගොඩක් කලාවට මේ worst part එක ඉවරයි දැන් ක්‍රිප්ටෝ වල. මම නම් හිතන්නේ පුද්ගලිකව තියෙන නිසා මේකේ survive වුණා නම් ඒඩා තව දුරටත් survive වෙයි කියන විශ්වාසය මගේ තියෙනවා. ඉතින් මාක් කරලා තියාගන්න මේ දිනේ 2023 මම අද මේ ගැන කිව්වා කියලා. ඉදිරියේදී අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. මගේ පුද්ගලිකව හැඟීමක් තියෙනවා, ආසාවක් තියෙනවා ඒඩා ටිකක් එකතු කරන්න. ඒකට සතතිය හොඳ බව පේනවා. ඉතින් ඒක අපි දන්නේ ගැරන්ටියක් නැහැ මේක සත 15ට වැටෙයිද කියලා ෂුවර් නැහැ. ඒක අපි දන්නේ නැහැනේ. මේ 15ට යම් එකකින් වැටුණොත් thank you කියලා තව ටිකක් ගන්න බලාපොරොත්තු වෙන්. තියෙන ටිකක් එකතු කරන අදහසක් තියෙනවා. ඉතින් ඔයාගේ තීරණය වට බාරයි. එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.